මන් දන්නේ නෑ ඇයි ඉංග්‍රීසි කතා කරන්න උත්සාහ කරන ශ්‍රී ලාංකිකයන් you know කියන filler word එක භාවිතා කරන්නේ නැති කියලා. මන් දන්නේ නෑ. I really don't know. මට හිතා ගන්න බෑ ඇයි ගොඩක් ශ්‍රී ලාංකිකයන් you know කියන filler word එක භාවිතා කරන්නේ නැති කියලා. Well, on that note, you know, buddy, just because you watch this video, it doesn't mean that you'll be able to talk English or you'll be able to talk in English fluently. එහෙමනම් මේ ඉංග්‍රීසි වීඩියෝ බලන හැමෝම YouTube එකේ මේ වෙද්දී සුද්ධෝ වගේ ඉංග්‍රීසි කතා කරන්න ඕන නේද? එහෙම කතා කරන්න බෑ ගොඩක් දෙනෙක්ට. ඒකට හේතුව තමයි වීඩියෝස් බැලුවට ප්‍රැක්ටිස් කරන්න නැහැ. ප්‍රැක්ටිස් කරන්න නැහැ කියන්නේ මොකද්ද? කතා කරන්න නැහැ කියන්නේ. කතා කරන්න පුළුවන්ද ඉංග්‍රීසි කතා කරන්න? වීඩියෝ එකක් බලුව සැනින් පුළුවන්ද ඉංග්‍රීසි කතා කරන්න බෑ. ඉතින් එතකොට මොකක්ද අවශ්‍ය? වීඩියෝ එකක් බලලා නෝට්ස් අරගෙන ඒ නෝට්ස් බලලා පුරුදු වෙන්න ඕන. කොහොමද කතා කරන්නේ කියලා. නැතුව නිකන් වීඩියෝ එක බලලා වීඩියෝ එක බැලුවා හරි. දැන් මට දැනුම ඇවිල්ලා තියෙන්නේ. මගේ බුද්ධිය වර්ධනය වෙලා තියෙන්නේ. දැන් මට පුළුවන් ඉංග්‍රීසි ලේසියෙන්ම කතා කරන්න. Unfortunately, that's what's happening in our country. You know? ගොඩක් ඉංග්‍රීසි කතා කරන්න උත්සාහ කරන ශ්‍රී ලාංකිකයන් තරුණ තරුණියන් ගොඩක්ම මගේ පන්තියට එන ළමයි කොච්චර කිව්වත් ප්‍රැක්ටිස් කරන්නේ නැහැ පුරුදු වෙන්නේ නැහැ ඒක තේරෙනවා මොකද කිව්වොත් තමන් කතා කරන විදියෙන් එක දවසකට හොඳට කතා කරනවා ඊට පස්සේ ආපහු සතියකින් විතර කතා කරපු තිබ්බ සියලුම දේ නැතිලා ගියලා තියෙනවා දක්ෂතාවය ඒකට ප්‍රධාන හේතුව තමයි පුරුදු වෙන්නේ නැති එක. So, make a change. මේ වීඩියෝ එක බලලා ඒ තමන් මෙච්චර කල් කරන් ආපු දේ පොඩ්ඩක් වෙනස් කරන්න. එතනින් මිදෙන්න. මිදිලා අලුතෙන් පුරුදු වෙන්න පටන් ගන්න. මොකක් හරි දෙයක් බලුවා නම් ඉංග්‍රීසි වීඩියෝ එකක් බලුවා නම් ඉංග්‍රීසි කතා කරන්නේ කොහොමද කියලා ඒ සම්බන්ධයෙන් තියෙන වීඩියෝ එකක් YouTube එකේ බලුවා නම් පොතක් ගන්න. නැත්නම් මොකක් හරි කොලයක් ගන්න. නෝට් එකක් ලියා ගන්න. නෝට්ස් කීපයක් ලියා ගන්න. ඊට පස්සේ මේ නෝට්ස් බලලා පුරුදු වෙන්න. හැමදාම පුරුදු වෙන්න. මොකද තමන් හැමදාම පුරුදු වෙන තාක් තමන්ට ඉංග්‍රීසි හරියට කතා කරන්න බෑ. ඉතින් දන්නවනම් මට ඉංග්‍රීසි කතා කරන්න බෑ කියලා. ඇයි පුරුදු වෙන්නේ නැත්තේ? ඉංග්‍රීසි කතා කරන්න. හැමදාම කතා කරන්න. හැමදාම කතා කරොත් තමයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. On that note, what does it mean, boy, you know? What is this word, filler word, you know? So, this is අපි සිංහලෙන් කියනවා නම් මේ කියන වචනේ නැත්තම් තේරුණාද කියන වචනේ නැත්තම් ඔයාට තේරුණාද වචනේ දැන් තව කෙනෙක්ට කියන්න පුළුවන් නෑ you know කියන්නේ අපි වචනෙන් වචනයට සිංහලයට පරිවර්තනය කරාම ඔයා දන්නවද කියන එක ඔයා දන්න කවුරු හරි ඉන්නවද එදිනෙදා සංවාදයේදී ඔයත් එක්ක කතා කරද්දී අහනවා වගේ ඔයා දන්නවද කියලා මම දැනුවත් තරක් නෑ මම නම් කවදාවත් එහෙම කතා කරන්නේ නෑ but අපි දන්නවා අපි ජීවිතේ සාමාන්‍ය දේවල් ගැන කතා කරද්දී අපි ගොඩක් වෙලාවට හැමතිස්සෙම බහුලවම අහන දෙයක් තමයි ඔයාට තේරුණාද කියන මෙන්න මේ දේ. So එතකොට you know කියන filler word එක අපි සිංහල තේරුමින් හරියට අරගෙන බැලුවොත් ඒකෙන් අදහස් වෙන්නේ ඔයා දන්නවද කියන එක නෙවෙයි. So අපි උදාහරණ කීපයක් බලමු. You know what I like about, it's that it's so simple that I can literally use it all of the time. Right? මේ filler word එක කොතරම්ම සාමාන්‍ය සරල දෙයක්ද කියලා කිව්වොත් අපිට දවස පුරාම කතා කරන්න පුළුවන්. අපිට හැමතිස්සෙම භාවිත කරන්න පුළුවන් filler word එකක් තමයි මේක. ඇත්තටම කිව්වොත් මේ filler word එක අවභාවිත කරපු ප්‍රසිද්ධ ක්‍රිකට් ක්‍රීඩකෙක් තමයි මයිලි ජයවර්ධන කියන්නේ. මයිලි ජයවර්ධනගේ මීඩියා ප්‍රසන්ටේෂන් එකකදී ඉංග්‍රීසි වචන 10ක් එළියට ආවා නම් ඒකෙන් 5ක්ම you know කියන වචනේ තමයි එළියට ආවේ. ඒ වගේ ඔයාට පුළුවන් භාවිත කරන්න. හැබැයි අවභාවිත කරන්න නෙමෙයි සාමාන්‍ය විදියට භාවිත කරන්න පුළුවන්. you know කියන වචනේ විතරක් නෙමෙයි filler words ගත්තම ගොඩාක් වචන තියෙනවා. අපි දැනට you know කියන එක විතරක් බලමු. අපි තව උදාහරණ බලමු. මේ ඔයාට ආරංචිද මොකක්ද උනේ කියලා? නෑ මොකක්ද උනේ? So in that case you'll be going up to one of your friends and then saying like go like you know what
you know what happened? You know what just happened? And then your friend goes like, hey, what happened? I didn't know, tell me. ඒ වගේ තමන්ගේ යාළුවෝ ළඟට ගිහලා කියන්න පුළුවන්. ඔයා දන්නවද මොකක්ද වෙලා තියෙන්නේ කියලා? ඔයාලා ආරංචිද වෙලා තියෙන දේ? නෑ මම දන්නේ නෑ. Come on, fill me in. Right? So ඒ වගේ නොයෙකුත් ආකාරයේ ඔයා දන්නවද නැත්නම් මේ කියන දේ නැත්නම් ඔබ ඔයාට තේරුණාද? ඔයාට ආරංචිද? මේ වගේ නොයෙකුත් ආකාරයේ තේරුම් රාශියක් තියෙන අපිට භාවිතා කරන්න පුළුවන් වචනයක් තමයි filler word එකක් තමයි you know කියන එක.